ඉතින් මං අද ඔයාලට පෙන්නන්නම් අපේ ගාව තියෙන ඉතිපන්දම් අච්චු වල ගණන් ටිකක් කියන්නම්. හරිද? මේක වෙනවා 1100ක්. හරිද? ඒතර මේ ලාජ් එක වෙනවා 1550 රෝස මෝල්ඩ් එක. මේකත් 1550ක් වෙනවා ලාජ් එක. මේ තියෙන මීඩියම් එක මේක 1500ක් වෙනවා. මීඩියම් සයිස් එක. දල චුට්ටක් විතර පොඩි විදිහට ගන්න පොඩි එක. එතකොට මේක වෙනවා රුපියල් 160ක්. මේක වෙනවා 350. මේ හාඩ් මෝල්ඩ් එක වෙනවා රුපියල් 60ක්. එතකොට මේක වෙනවා 330ක්. මේ මෝල්ඩ් එක වෙනවා 350. මේකේ ලොකු එක. මේ අච්චු මේ බඳලා තියෙන්නේ. මේකේ ලොකු සයිස් එක තමයි මේක. මේක 350යි. එතකොට මේ ඉලක්කම් මෝල්ඩ් තියෙනවා මේක කෑල්ලක් වෙනවා 60ක්. සම්පූර්ණ මෝල්ඩ් එක ගණන් නම් 520. මේ දුමුරු පාට ඕන සම්පූර්ණ මෝල්ඩ් එක ගණන් 520. මේ කපපුවා නැතුව මේ හාව තාරාව ඉන්නවා. ඒකත් රුපියල් 50යි. මේකත් රුපියල් 50 60යි. මේක 60යි. මේ කොළ එක තියෙනවා. ඒකත් 60යි. මේ තරුව මේ මේකෙන් හදාගත්තු මේ තරු තමයි මේක මේ තියෙන්නේ. ලස්සනට ඇවිල්ලා තියෙනවා මේ. ෆිනිෂින් එකක් තියෙනවා. හරි. ඉතින් මේක අපි ගාව තියෙන ඉතින් පැකේජ් තියෙනවා. ඔයාලට පුළුවන් අපේ කැටලොග් එක බලලා ගන්න. නැත්නම් අපි පේජ් එකේ දාලා තියෙනවා. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් දාලා තියෙන නම්බර් වලට අපිට WhatsApp message දාන්න. ඔයාලා පොඩි බිස්නස් එකක් කරගන්න පුළුවන්. අපි පැකේජ් එකක් අරගෙන පොඩියට බිස්නස් කරලා බලන්න. ඉතින් ඊට පස්සේ ලොකුවට බඩු ගන්න පුළුවන්. ඉතින් අදට වීඩියෝ එක එච්චරයි. ගිහිලා එන්නම් අදට.